අදත් ආදරෙන් පිළිගන්නවා මගේ channel එකට. අද මම පාන් වලින් රසම රස ස්නැක් එකක් හදන්න කියලා දෙනවා. ඉතින් මේක අදත් හරි ලේසියෙන් අඩුම කාලයකින් ගෙදර තියෙන පොඩි අමුද්‍රව්‍ය ටිකක් එකතු කරගෙන තමයි හදන්නේ. ඉතින් මේ රෙසිපි එකේ ප්‍රධාන අමුද්‍රව්‍ය පාන්. මම මෙතන පාන් පෙති 4ක් 5ක් විතර හීනි තීර වශයෙන් කපාගෙන තියෙනවා. ඔයාලට මෙතෙන්දි කියන්න ඕන ඔයා සෑන්ඩ්විච් හදන වෙලාවට කපලා ඉවත් කරන පාන් වාටි වලින් මේක හොඳටම කරගන්න පුළුවන් කියලා. ඊළඟට මේ වගේ බීලෝණු ගෙඩියක් සුදු ලුණු බික් 3ක් විතර, ගම්මිරිස් තේ හැඳි භාගයයි, මිරිස් කුඩු තේ හැඳි 2යි, ලුණු රස අනුව දාගන්න, පාන් පිටි මේස හැඳි 3යි, කෝන් ෆ්ලවර් මේස හැඳි 3යි. වතුර මම මිලිලීටර් 130ක් විතර අරගත්තා. නමුත් සමහර පිටිවල ස්වභාවය මත ඒක වෙනස් වෙන්න පුළුවන් නිසා වතුර එකතු කරගන්නකොට ඒ ගැන සැලකිලිමත් වෙන්න. තව අපිට ඕන වෙනවා පොල් තෙල්. මම දැන් මේ ලුණු ගෙඩි කෑලි වෙන කපාගෙන සුදු ලුණුත් එක්ක බ්ලෙන්ඩර් කප් එකට දාගෙන හොඳට හීනි වෙන මේක බ්ලෙන්ඩ් කරගන්නවා. මෙතෙන්දි මේ ටික බ්ලෙන්ඩ් කරගන්න අවශ්‍යම නැහැ. වංගෙඩියක හරි මිරිස් ගලේ හරි දාලා මේක හීනි වෙන කොටා ගන්න හරි අඹර ගන්න හරි ඔයාලට පුළුවන්. හරි. දැන් මම මේ ටික පැත්තකින් තියලා බැටර් එක හදාගන්න උමනා දේවල් ටික මේ බෝල් එකට දාගන්නවා. ඉස්සෙල්ලා මම පාන් පිටි, කෝන් ෆ්ලවර් ටිකයි දාගෙන පොඩ්ඩක් කලවම් කරගෙන ගම්මිරිස්, මිරිස් කුඩු, ලුණු ටිකක් දාගන්නවා. ඒ ටිකත් හොඳින් මිශ්‍ර කරන ගමන් ලුණු සුදු ලුණු මිශ්‍රණයක් දාගෙන දිගටම කලවම් කරගන්නවා. දැන් වතුර ටික ටික එකතු කරගෙන තික් බැටර් එකක් හදාගන්නවා. මෙතනදී වතුර වැඩි කරගන්න එපා. පරිස්සමෙන් වතුර එකතු කරගන්න. නැත්නම් දිහාරු බැටර් එකක් තමයි අපිට ලැබෙන්නේ. ඉතින් දැන් මම මේ බැටර් එක හදලා ඉවරයි. මේ පෙන්නන විදිහේ බැටර් එකක් තමයි ඔයා හදලා ඉවර වෙනකොට තියෙන්න ඕනේ. හරි දැන් මම මේ වෙලාවේ පාන් තීරු ටික අරගෙන බැටර් එකේ හොඳින් තවරගෙන හොඳින් රත් වුණු තෙල් වල ගින්දර සාමාන්‍ය ප්‍රමාණයේ තියාගෙන බැද ගන්නවා. ඉතින් මේ හදාගත්ත ස්නැක් එක තක්කාලි සෝස් ටිකකුත් එක්ක රස විඳින්න. හොඳයි නම් ලයික් එකක් දාන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්නත් මතක් කරන ගමන් තවත් ලේසියෙන් හදන්න පුළුවන් රෙසිපි එකක් අරගෙන මම එන්නම්. එතෙක් ඔයාලට සුබ දවසක්.